හෙලෝ තවත් ඔන්නෙන් නැති ලැප්ටොප් කම්පියුටර් එකක් Dell එකක් මේකේ charger එකේ කිසිම දෝෂයක් නැහැ. charger එකේ power එක අපි check කරලා තියෙන්නේ. charger එක හොඳ තත්ත්වයේ තියෙනවා, වැඩ කරනවා. ඔයාලට පේන වීඩියෝ එකේ power light එක indicate කරනවා charger එක connect කරාම lap එකේ. ඒ වුණාට මේකේ ගැටලුව තියෙන්නේ laptop එක අපි power button එක press කරාට කිසිම ප්‍රතිචාරයක් පෙන්නුම් කරන්නේ නැහැ. on වෙන්නේ නැහැ laptop computer එක. හරි මේකේ මේන් බෝඩ් එක අපි ගලවලා අරන් තියෙන රෙපෙර් එකට ඔයාලට පේනවා මේකේ සුදු පාට පවර් ඉන්ඩිකේට් කරනවා charger එක කනෙක්ට් කරලා තියෙන්නේ දැන් ඉන්ඩිකේට් ලයිට් එක නිවිලා නැවත දැල්වෙනවා. ඒ කියන්නේ මේක මේන් බෝඩ් එක රීස්ටාර්ට් වෙනවා. පවර් එක එනවා වෝල්ටේජ් 19. මේක අපි මේ චෙක් කරන්නේ බොහොම ප්‍රාථමික දේවල් කීපයක් විතරයි. ඔයාලට වීඩියෝ එකේ බලන්න තියෙන්නේ. මේක මේට වැඩිය ඇඩ්වාන්ස් ප්‍රොසෙස් එකක් තියෙනවා. මේ ලැප් එක දැන් පවර් ඔන් වෙන try කරනවා. ආයේ රීස්ටාර්ට් වෙන එහෙම තත්ත්වයක තියෙන බෝඩ් එක. ෆෑන්ස් ස්පින් වෙන්නේ නැහැ. නමුත් මේක ඇතුලේ පවර් එක ඔන් වෙනවි රීස්ටාර්ට් වෙනවා. CPU එකට power එක එන්නේ නැහැ මේකේ. ඔතන තමයි fault එක තියෙන ලැප් එකේ. මේකේ CPU එක නෙමෙයි අත්‍තරම තියෙන්නේ APU කියන එක. APU කියන්නේ accelerated processing unit කියන එක. මෙතනදී CPU එකයි graphic processor එකයි දෙකම single chip එකේ තමයි design කරලා තියෙන්නේ. මේකේ දැන් තත්ත්වයේ APU එක නිසි ආකාරව ක්‍රියාත්මක වෙන්නේ නැහැ. power එක එන්නේ නැහැ. එතකොට අපිට මොකුත් ලැප් එකේ display කරන්නේ නැහැ. fan spin වෙන්නේ නැහැ. hard disk එක ස්පීඩ් වෙන්නේ නැහැ. හරි දැන් ඔයාලට පේන්නේ වීඩියෝ එකේ මේන් බෝඩ් එක අපි දැන් රිපෙයාර් කරාට පස්සේ චෙක් කරන එක පෙන්වන්නේ. රිපෙයාර් කරන විස්තර වීඩියෝ එකේ දාන්න විදිහක් නැහැ. මේක දැන් ඔයාලට පේනවා power එක අපි power button එක press කරාම ලැප් එක සාමාන්‍ය විදිහට on වෙනවා. hard disk එක SSD එක connect කරලා නැති හින්දා මේක boot වෙන්නේ නැහැ මෙතනින් එහාට. මේකේ ෆෑන් ස්පින් වෙන්නේ නැහැ. ෆෑන් එක ස්පින් වෙන්න CPU එක හීට් වෙන්න ඕනේ. හීට් වෙන හැටියට තමයි ෆෑන් එක ස්පින් වෙන්නේ. මෙතනදී අපි CPU load එක දාලා නැහැ. ඔයාලට පේන වීඩියෝ එකේ දැන් මේකේ power එක එනවා APU එකට 1.6. කලින් වීඩියෝ එකේ power එක ආවේ නැහැ. මෙතනදිත් මේ power එක voltage එක change වෙනවා CPU එකේ stress එක අනුව load එක අනුව අපි වැඩ කරද්දී. මෙතනදී APU එකට CPU එකට වෙනම GPU එකට වෙනම power එක supply වෙන්නේ. තව voltage කීපයක් මෙතන APU එකට supply කරනවා. ඒ සියලු දේවල් circuit check කරලා තියෙන ඒවා නිවැරදිව වැඩ කරනවා. කිසිම දෝෂයක් නැතුව original quality එකට වැඩ කරන තත්ත්වයට හදලා තියෙනවා. APU එකට power එන්නේ නැතුව ගියාම මේ වගේ හැම ලැප් එකේම එකම fault එකක් ඉඳලා එහෙම වෙන්නේ නැහැ. මේක main board එකේ faults ගොඩක් බලපාන්න පුළුවන් APU එකට power එක එන එක disable වෙන්න. මෙතනදී අපි වීඩියෝ එකේ ඒ සම්පූර්ණ repair එකේ විස්තර ඇතුළත් කරන්නේ නැහැ. හරි දැන් මේ ලැප් එක අපි ඔක්කොම fix කරලා ඉවරයි. hard disk එක SSD එක connect කරලා ලැප් එක fix කරලා දැන් power on වෙනවා. මේක වලට පේන Windows load වෙන ගමන් තියෙන laptop එක දැන්. ලැප්ටොප් එකේ පාස්වර්ඩ් එක කස්ටමර් අපිට ලබා දීලා තිබුණා. මොකද මේක චෙක් කරන්න අවශ්‍යයි APU එක රිපෙයාර් කරපු හින්දා APU එකට power වෙන සර්කිට්ස් වල ෆෝල්ට් එක රිපෙයාර් කරපු හින්දා. දැන් ඔයාලට වීඩියෝ එකේ පේන්නේ මේකේ CPU load එක දාලා CPU එක stress test එකක් කරන විදිය. ඔයාලට පේනවා 4. GHz වගේ CPU load එක ගන්නවා. 100% CPU එක run වෙනවා. මේක කිසිම ගැටලුවක් නැහැ, වෙනසක් නැහැ. රිපෙයාර් කරයි කියලා ඔරිජිනල් quality එකට ඔරිජිනල් විදියට CPU එකේ සියලු features වැඩ කරනවා. කිසිම ගැටලුවක් එන්නේ නැහැ කස්ටමර්ට. GPU එකත් අපි ටෙස්ට් කරා. GPU එකත් 100% ඔරිජිනල් quality එකටම වැඩ කරනවා. ඒට අමතරව මේ වගේ ලැප් එකක් අපි ගලවපුවාම
අවශ්‍ය නම් අනිවාර්යෙන් heat sink compound replace කරනවා ඒකට ගැලපෙන සුදුසු විදිහට. හරි ලැබ් එකේ වැඩේ complete. ඉෂාර computer and electronic අපේ Facebook page එක follow කරලා තියාගන්න like කරන්න. වැඩි විස්තර දැනගන්න ඕනේ අපේ service ගැන අපිව contact කරගන්න පුළුවන්. Facebook page එකේ contact number එක දාලා තියෙනවා. ඔයාලට message එකක් දාලා number එක ගන්නත් පුළුවන්.